Welcome to EPL channel. $100 auctions වල තියෙන පා ලෙවල් එක. ඒ කියන්නේ අපි හැම වෙලේම auctions වලින් මේ ගාන තියාගන්න ඕන කියන දෙයක් තමයි මම කියන්නේ. ඉතින් මේක පටන් ගන්න කෙනෙක්ට නම් ටිකක් කරන්න අපහසුයි. ලිමිට් එක වැඩි වෙන්න ඕන. මේක බෑකප් එකක්. ඉතින් හැම මේ මාසෙම මැද වෙනකොට මේ අප බැලුවොත් බෑකප් එකක් විදිහට හරි මාසෙ මුල තිබ්බොත් හරි අපි දන්නවා $100ක auctions වලට bids ඇවිල්ලා තියෙනවා කියලා. එතකොට ඒකෙන් අපිට හරියටම කියන්න අපහසුයි කොච්චර ගාණක ප්‍රොෆිට් එකක් තියෙනවද කියලා. ඒක ඔබ දැනගන්න ඕන මොනවද අයිටම්ස් කියලා දාන්න. ඒ සම්බන්ධ මියුට් සෙෂන් වල තියෙන ඕන තරම් අයිටම්ස් ගැන පැහැදිලි කිරීමක්. right. However you plan ඔයා කොයි විදිහට plan කරා කොයි විදිහට සැලසුම් කරත් your auctions කියන auctions එක මොන විදිහට plan කරා try to keep the flow going. ඒ කියන්නේ හැම වෙලෙම මේක තියාගන්න ඕනේ. ඉතින් ඔයා පළවෙනියටම auction badge එකක් දානවා නම් පොකුරක් දානවා නම් පොකුරු ගාන එක ගොඩක් හොඳයි. ඉතින් හැම වෙලෙම auction ගැන කතා කරද්දී හැම වෙලෙම මතක් කරන්න එකයි auction playlist එක බලන්න. ඒකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ පොකුරක් වගේ දානකොට හිතන්න එක විනාඩි auctions පහක් දානවා නම් එතකොට same customer පහකට bid දාන්න ගොඩාක් ඉඩ තියෙනවා. ඒ similar items නම්. නැත්තම් එතන bid war එකක් යන්න පුළුවන්. ඊට පස්සේ පැයෙන් පැයට දාන්න පුළුවන්. ඒතර පැය 24 auction 24ක් දාන්න පුළුවන්. දවසින් දවස දාන්න පුළුවන්. මොන විදිහට දැම්මත් ඔයා try කරන්න ඔයාගේ ඒ කියන්නේ මොන වෙලාවෙ ඔයාගේ overview එකට ගියත් ඔයාගේ auctions වල කියන්නේ value එක $100ක් ඇතුළත තියෙනවා කියලා. right. ඒක කරන්න ලේසි නැහැ. හැබැයි අපහසුත් නැහැ. right. ඉතින් ඒක එකප් සැරේ හැදෙන්නෙත් නැහැ. දැන් මම handle කරන සෝවිත් මගේ සෝස් වලත් හැම වෙලෙම 100 නැති අවස්ථා තියෙන. හැබැයි පුළුවන් තරම් try කරනවා 100. ඒ 100 තියෙන target එකට යනවා නම් auction එකකින් වෙන්න පුළුවන්. ඒක auction 100කින් වෙන්න පුළුවන්. right. ඒක ඔයා දැනගන්න ඕන. ඉතින් කොච්චර දුරකට ඒක වෙනවද කියලා ඒකෙන් තේරෙන්නේ වෙනවා වාගේ account ඇතුළේ කොච්චර කට්ටිය එනවද කොච්චර business එකක් හැදෙනවද කොච්චර කට්ටිය එතකොට ඒක ඇතුලේ මේ එනවා. ඒ කියන්නේ සැරිසරනවද එහෙම කියමුකෝ. ඉතින් මේ බස් එක ඒ තියෙන business එක තියෙනකොට ඔයාට ඇත්තටම ඔයාට වැඩ කරන්න තියෙන එක ආසිතයි. මොකද කොයි වෙලේ බැලුවත් any given time $100 තියෙනවා වගේ මේ bids වල මේ විකිනෙනවා කියලා. ඒ කියන්නේ රිසර්ව් ප්‍රයිස් එක ඇවිල්ලා $100 එනවා කියලා. ඉතින් ඒක කරන්න හැම වෙලෙම කියන්නේ ඒක කරන්න impossible task එකක් නෙමෙයි, කරන්න පුළුවන්. not an impossible task. අමාරුත් නෑ, ලේසිත් නෑ. ওই දෙක හැබැයි ඒ pattern එකට වැටුණට පස්සේ දිගට මේක automatically වෙනවා. දිගටම. ඉතින් try කරන්න. ඉතින් ඔයා 100 target කරනවා 50න් නවතින්න පුළුවන්. 50 achieve කරන්න පුළුවන්. 30න් achieve. ඉතින් කමන්නේ. ඒක තමයි පුරුදු වීම කියන්නේ. ඒ පුරුදු වීම හිමීට යනකොට නිකම්ම $100 achieve. එතකොට මොනවාද items කියන එක හොයනට වඩා ඔයාට ඒ target එකට යන ඔය ඔළුව හැදෙනවා. එතකොට items මොනවද කියලා හොයන්න පටන් ගන්නවා. ඒ target එකක් එක. එතකොට ඔය පොඩි targets වලින් තමයි ලොකු target එකකට අපි යන්නේ. එතකොට auctions target එක තියෙන ඊට මම කියලා දීලා තියෙනවා monthly target එකට යන විදිය, profit margins හදන විදිය ඔක්කොම හැමදේම පොඩි දේවල් එකතැනට connect වුණාම ඔයාට තේරෙයි right ඔයාගේ process එක කොච්චර දැනවද කියලා. ඉතින් auctions වලින් හැදෙන්න තියෙන දේවල් ගොඩාක් දේවල් තියෙනවා. ඒ ගැන වෙනම explain කරන්න අවශ්‍ය නැහැ. මොකද ඒකට වෙනම explain කරපු auction playlist එකේ හරියට මේව explain කරලා තියෙන නිසා. ඉතින් පොඩි දෙයක් ඒකට add කරනවා නම් කියන්න තියෙන්නේ ඒකයි. auctions වලින් එන traffic එක රඳව ගන්න ඔයාට හැකියාව තියෙන්න ඕන. ඒක තමයි fixed format sell වෙන්න අර පාර කියනවා කියන්නේ. ඒ පාර කියන්නේ. ඉතින් ලොකු මේ task එකක් නෙමෙයි. මේ හැබැයි ඒකට සූදානම් වීම අපහසුයි. ඒක සූදානම් වෙන්න සාමාන්‍යයෙන් ඉතින් සති 3ක්වත් යයි ඔය $100 කියන එක හැදෙන්න. එතකොට මේ $100 කියන එක මේ අපි රෙප්ලිකා දාලවත් එහෙම හදලා මේ ඔයා සැටිස්ෆයි වෙන එකක් නන් නෙමෙයි. ඔයා හරි විදියට කරලා හරි විදියට ඒ ටාගට් එකට යනකොට හරි අයිටම්ස් දාලා අන්න ඒක තමයි චැලෙන්ජ් එක. ඒක තමයි අපහසු. ඉතින් ඒක කරගත්තට පස්සේ ඒකට වෙනම ට්‍රැෆික් එකක් හැදෙනවා, වෙනමම කස්ටමර් බේස් එකක් හැදෙනවා. ඊට පස්සේ ඔයාට තේරෙයි ඔයාගේ කොහොමද මූව් කරන්නේ කොහොමද දුරට ගන්න කියලා. ඉතින් try කරන්න අද ඉඳන්ම මේ ගොඩක් මේක හදන්න පුළුවන් වෙයි. traffic හැදෙනවා, audience හැදෙනවා, sales නිකම්ම හැදෙනවා. ඉතින් impossible task එකක් නෙමෙයි ඒකයි කිව්වේ. ඔයාලට කරන්න පුළුවන්. ඉතින් මාසෙ මැද දවසක පටන් අරගෙනත් කරනවා නම් තවත් හොඳයි. මාසෙ මුලක පටන් ගන්නවත් හොඳයි. ওই දෙකම හරියට ගිහිල්ලා ඕන දවසකට හදා ගන්න පුළුවන් නම් තවත් හොඳයි. right. manage your profit with losses. මේකත් මතක තියාගන්න. මේක කරගෙන යනවා තමයි. කරගෙන යද්දී loss වෙන අවස්ථා තියෙනවා auctions වල. auction 10ක් දැම්මොත් අපි දන්නවා අසම්භාවිතාවක් තියෙනවා 2-3ක්වත් loss වෙනවා. ඉතින් ඒක ඔයා හරියට manage කරගන්න ඕන profit එකයි loss එකයි මොකද්ද කියලා.
ඉතින් ඒක ගැන එක්ස්ප්ලেইন කරලා තියෙනවා sales and tips and tricks playlist එකේ වෙනම ගොඩාක් ඊපල් ගයිඩ් එකේ අලුතෙන් පටන් ගත්ත ලිමිටඩ් සීරීස් එකේ එක්ස්ප්ලেইন කරලා තියෙනවා මේ ඔක්කොම ඔලුට දාගන්න ඔක්කොම හරියට දාගත්තොත් ඔයාට පෙනේ කොච්චර දුරකට මේක කරගෙන යන්නට හැකියාව ඔබටම තියෙනවද කියලා. right එහෙනම් හරියට කරගෙන යන්න හරියට කරගෙන යන එක තමයි අවශ්‍ය වෙන්නේ. ඒ දේවල් ටික මොකද හැම වෙලේම any given time $100 තියෙනවා නම් ඒක ලොකු දෙයක්. ඉතින් මම හිතනවා ඒක තමන්ටත් හොඳ comfortable හොඳ boost එකක් වෙයි කියලා. right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපි channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම් වර්ධන ඉදිරියට අපිට ජයන් ජය. all the very best bring more Sri Lanka happy selling